දැන් රෑට ඇඩ්මිට් වෙන පේෂන්ට්ලා ඉන්නවනේ මොකක් හරි වෙලා. ඒ කියන්නේ හදිසි කරදරයක් නිසා ඇඩ්මිට් වෙන අය ඉන්නවනේ. ඒක ඇක්සිඩන්ට් එකක් නම් අනිවාර්යෙන් ඇක්සිඩන්ට් වෝඩ් යන්නේ. ඒ ඇරෙන්න ඇක්සිඩන්ට් එකක් නොවන දෙයක් නම් ඒක අර දැන් හැම වෝඩ් එකම රෑ එළි වෙනකන් ඩොක්ටර්ස්ලා තියාගෙන වැඩ කරන්නේ නෑ. ඒ ඒ දවසට කැෂුවල්ටි වෝඩ් එක කියලා එකක් තියෙනවා. ඒ වෝඩ් එක එළි වෙනකන් වැඩ. ඒක සඳුදාට එක වෝඩ් එකක්, අඟහරුවාදාට තව වෝඩ් එක බෙදාගෙන තියෙන්නේ. ඒතර ඒක සතියක් රෑ එළි වෙනකන් ඉන්න වෙනවා. ඒක තමයි හැටි. ඒකට එහෙම මරු අය එනවා. මේ අන්තිමේට තිබ්බ මේ කැෂුවල්ටි නයිට් එකේ ආවා පෙනඩෝල් 84ක් බීපු ගෑනු ළමෙක්. හරි, උඹලටත් වඩා බාලයි. උඹලටත් වඩා බාලයි මං හිතන්නේ ලව් කේස් එකකට බීලා තියෙන්නේ. හරි. මේ පැනඩෝල් 84ක් බීලා ටක් ගාලා කියලා පැනඩෝල් 84ක් බං කොහොම බිව්වද මං දන්නේ නෑ. මේ 84ක් ඒ කියන්නේ බඩ පිරෙනවනේ මං කියන්නේ 20ක් 30ක් බොනකොට 80 ගාණක් බොන්න ඕනේ නෑ. මේ එහෙම ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ මං දන්නේ නෑ ඒ කියන්නේ ඒ වෙලාවෙ ඉතින් උන්ට හිතෙන්නේ ඒක ලෝකේ තියෙන ලොකුම දේ වගේ නේ. උන්ට මොනවද කියන්නේ මතක නෑ මට වයස. මං හිතන්නේ එක්ක ඕ ලෙවල් ඉවර වෙච්ච ගමන් එකෙන් නැත්තම් ඕ ලෙවල් වගේ එකේ 11 වසරේ හෝ 11ට පස්සේ උන්. හරිද? අර මේ ගෑන් ළමයි එක එකත් මේ මොකක් හරි ඒ එහෙම ඉන්නවා ඉතින් ඒ කාල සීමාව තුළ ඔය වගේ සිද්ධිනේ ලෝකේ ලොකුම දේ ආයෙ මොකුත් නෑ. මින් එහාට වගේ හිතලා පැනඩෝල් 84ක් බීලා ටක් ගාලා කියලා ඊට පස්සේ. ඒක ආයෙ මතක් වෙලා නෑ නෑ දැම්ම මැරෙන්න බෑ වගේ එකක් හිතෙන්නේ නැති මේ ආයෙ මතක් වෙලා එහෙම වුණාම ඒ කියන්නේ ඒතර එතන අපි සම්පූර්ණයෙන් ඒකේ මැනේජ්මන්ට් ප්ලෑන් එක දැකලා ඉගෙන ගන්නේ. මිසක් පොතක උගන්වන්නේ නෑ පැනඩෝල් 84ක් බිව්වම මොකද්ද කරන්න කියලා. ඒක එහෙම උගන්වලා කෙලවරක් කරන්න බෑනේ. 83ක් බීලා අපි කට මොකද කරන්නේ එතකොට? හරිද? එහෙම බෑ. ඒ කියන්නේ ඒකේ තියෙනවා පැයකට කලින් නම් ඇවිල්ලා තියෙන්නේ ඇක්ටිව් චාකෝල් කියලා දීලා වමනේ කරවන්න පුළුවන්. පැයකට අඩු වෙන නම් ප්‍රශ්නයක් නෑ. එහෙම නැත්තම් ඉතින් සාමාන්‍යයෙන් පැයක් පැන්නොත් ඉතින් ඔය වගේ පැනඩෝල් ගානකට මං කියන්නේ කීයටවත් ඒ වැඩේ නම් කරන්න එපා. කොච්චර ප්‍රශ්න වුණත් අක්මාව ලෙෆ්ට් ඉවරයි ඇත්තටම. ඒ කියන්නේ පැනඩෝල් වල විෂ හරණය කරන්න, විෂ හරණය කියන්නේ ඕන බෙහෙතක තියෙනවා යම් විෂ පාර්ට් එකක්. ඒක අයින් කරන්නේ අක්මාවෙන්. පැනඩෝල් දෙකක් තුනක් ඒකට දරා ගන්න පුළුවන්. පැනඩෝල් 83ක් දරා ගන්න ඒකට බෑ. ඒක ඒ විෂ ප්‍රමාණයට අක්මාව අහු වුණොතින් බොහෝ විට මුළු ජීවිත කාලෙම ලේ වමනේ දදා එහෙම තමයි ජීවත් වෙන්න වෙන්නේ. ඊට හොඳයි ඇත්තටම එකපාරින් මැරලා යනවා. මේ පැනඩෝල් බීලා පැය පැන්නොත් එහෙම එන්න එපා. ඒ කියන්නේ නෑ එන්න ප්‍රශ්නයක් නෑ. එන්න නැතුව ඉන්න එපා. බොන්න එපා. ඒකයි කියන්නේ. ඒ කියන්නේ ඒක තියෙනවා, ඒක ඇවිල්ලා මැරෙන්න පුළුවන් නරකම විදිහක්. හරි. මැරෙනවා නම් එහෙමනම් මැරෙන්න එපා. මොකද ඉතුරු වුණොත් අපරාධේ. මැරුණොත් නම් කමක් නෑ. ඉතුරු වුණොත් නම් මාර අපරාධයක්. මේ ඒක තෝරගන්නම එපා. මෝඩ වැඩ. ඒ කියන්නේ කොහොමත් පැනඩෝල් බොන්න ඕනේ නෑ නේ. මේ බොනවා නම් දෙකක් බොන්න ඒ ඇති..